කොහොමද යාළුවනේ? ඉතින් ඔන්න අදත් පුංචි එපීෂියා පැළ ටිකකුත් සමගම මනි ප්ලාන්ට් පැළ ටිකකුත් අරගෙන ආවා ඔයගොල්ලන්ට. මේ තියෙන්නේ රෝස පාට මල පිපෙන මේ එපීෂියා එක. මේක සම්පූර්ණ පැකේජ් එකක් වශයෙන් තමා සේල් වෙන්නේ යාළුවනේ. මේක පත්‍රය කළු පාටට හුරු මෙන්න මේ රෝස පාට මල පිපෙන මේ එපීෂියා එක. හරිම සුන්දර මලක් තියෙන්නේ එයාලගේ. ඒකම මෙයාගේ මල නම් පිපිලා නැහැ. මෙයාගේ දම් පාට මලක් පිපෙන්නේ යාළුවනේ. ඒ වගේම මේ දම් පාට මල පිපෙන මේ එපීෂියා එකත් මෙයාගේ රතු පාට මලක් තියෙන්නේ. මෙන්න මේ එපීෂියා පැළයත් මෙයාගේත් රතු පාට මලක් පිපෙන්නේ. එයාගේ කොළය සිල්වර් දාර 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 තියෙන්නේ සිල්වර් වලින් බලන්න. එන්නේ එයාගේ රතු පාට දාර මල පිපෙන්නේ. මෙයාගේත් රතු පාට මල. එයාගේ පත්‍රය නම් හරිම ලස්සනයි. පැළ ගොඩක් තියෙනවා. පැළ බෝ කරගන්නත් පුළුවන් ඔයාලට. මේකෙත් පැළ හතරක් විතර තියෙනවා. රතු පාට රෝස් පාට එපීෂියා එකේ රතු පාට මල. එයත් මේ පැකේජ් එකට තියෙනවා යාළුවනේ. මේ බලන්නකො පැළ ගොඩ එයාගේ හරිම සුන්දර පත්‍රයක් එයාගේ තියෙන්නේ. මෙයත් තරමක් විශාල ශාකයක්. මෙයත් එපීෂියාමයි කහ පාට මල පිපෙන්නේ. එයාගේ පැටියෙකුත් එනවා. එයත් හරිම සුන්දර පත්‍රයක් සහ සුන්දර මලක් තියෙන සුන්දර එපීෂියා කෙනෙක්. ඒකම මෙයා රතු පාට මල පිපෙන බලන්නකො එයාගේ පත්‍රය ලස්සන. එයාගේත් රතු පාට මේ තියෙන පොහොට්ටුවක්. බලන්නකො එයාගේ සුන්දරත්වය හරිම සුන්දර රෝස පාට දාර ගිය එයත් හරිම සුන්දර එපීෂියා එක්කෙනෙක්. ඉතින් ඒ එපීෂියා ටිකත් සමග මෙතන එපීෂියා වර්ග වලින් තියෙනවා 8ක් යාළුවනේ. ඒ වර්ග 8 බලන්න හරිම සුන්දර මල් පිපෙන්නේ. හරි ඉක්මනින් බෝ කරගන්න පුළුවන්, යායට හදාගන්න පුළුවන් හරිම සුන්දර මල් ජාතියක්. ඒ පත්‍ර එකිනෙකට එකිනෙකට වෙනස් සුන්දරම සුන්දර පත්‍ර තියෙන, ඒ වගේම සුන්දර පුංචි මලක් පිපෙන මෙයා හැමෝම ආස කරන එක්කෙනෙක්. එතකොට ඒ අටත් සමගම මෙතන තියෙනවා පෝතෝස් වර්ග. බලන්නකො මෙයාගේ සුන්දරත්වය හරිම ලස්සනයි. මෙයාගේ පත්‍ර එකිනෙකට එකිනෙකට වෙනස් විදිහට හැදෙන්නේ. මේ නියොන් පෝතෝස් එක කලින් දැක්කේ ඔයාලා මාබල් ක්වීන් පෝතෝස් එක. ඒ වගේම මේ පෝතෝස් එකත් මේ පැකේජ් එකට තියෙනවා යාළුවනේ. මෙයාගේ සුන්දරත්වය හරිම අපූරුයි. එයත් මේකට එකතු වෙනවා. ඒ වගේම මේ පෝතෝස් එකක් තියෙනවා. මෙතන පෝතෝස් වර්ග 6ක් තියෙනවා යාළුවනේ. ඒ වගේම මේ පෝතෝස් එක එන්ජොයි පෝතෝස් එකත් මේ පැකේජ් එකට එකතු වෙනවා. එතකොට පෝතෝස් වර්ග 6ක් එක්කම අතන තියෙන කලින් ඔයාලා දැක්ක යාළුවනේ එපීෂියා පැළ 8ත් එක්කම ඔක්කොම පැළ 14ක් තියෙනවා. ඔයාලට කැමති නම් එක් අයෙකුට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 1000යි වෙන්නේ මේ පැකේජ් එක. සුන්දර එපීෂියා එක්කම ගොඩක් සුන්දර පොතෝස් ඔයාට ඔයාගේ කරගන්න පුළුවන්. එහෙනම් මේක ඔයාට ආසයි නම් ඔයා කැමති නම් මේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා වෙන් කරගන්න යාළුවනේ.